ආයිබෝන් Python functions. function එකකින් කරන්නේ අපි කියමු සම්මයක් හොයන්න ඕන නම්බර වල සම්මයක් ගන්න. මේ නම්බර ටිකේ සම් එක හොයන්න ඕන. දැන් මේ සම් හොයන එක අපිට නිතර අවශ්‍ය වෙනවා. අපි කියමු අපිට 10 පාරක් අවශ්‍ය වෙනවා කියලා. මේ 10 පාරටම මේ ප්‍රෝග්‍රෑම් 10ක් ලියන්න අවශ්‍ය නැහැ. අපි sum function එක අපි define කරනවා. sum කියන function එක අපි define කරනවා. ඊට පස්සේ ඒ define කරාට පස්සේ අපිට ඒ sum එක නිකන් call කරාම විතරක් ඇති. උදාහරණයක් හැටියට අපි define df sum numbers. හරි. sum numbers define කරනවා total equals 0 පටන් ගන්න. x in numbers total plus x return total. So x 0 ඊට පස්සේ total plus x is 4 වෙනවා. ඊළඟට loop එක යනවා x equals 4 now. ඊළඟ මේක 2. එතකොට 4 plus 2 then 6. මෙහෙම ගිහිල්ලා අන්තිමට අපිට total එක එනවා. දැන් මේකේ වාසිය අපි කියමු දැන් මේ අපි define කරලා තියෙන මේ sum කියන එක. ඊට පස්සේ අපිට මේ function එක ආපහු කරන්න ඕන. අපිට කරන්න තියෙන්නේ මෙච්චරයි. අපිට print කරන්න අපිට අපේ program එකේ අපිට අවශ්‍ය මෙච්චරයි. අපි එතකොට අපිට මේ ඔක්කොම program එක කරන්න ඕනේ. අපි define කරලා තියෙන්නේ sum numbers කලින්. අපිට මේක අපිට කරන්න ඕනේ. මේ ටික අපිට මුකුත් කරන්න ඕනේ. අපි මේ ටික විතරක් දුන්නම් print sum කියලා අපේ number ටික දීපුවම ඇති. මොකද මේ function එක අපි කලින් define කළා. මේක define කරලා තියෙන්නේ program එක දන්නවා. sum කියපු ගමන් sum numbers කියන එකට ගිහිල්ලා මේ ඇතුළේ තියෙන ඔක්කොම ටික එකතු කරන්න කියලා program එක දානවා. මේක එකපාරක් define කරාට පස්සේ එහෙම නැත්නම් එහෙම define කරේ නැත්නම් මේ calculation එක ආපහු අපේ program එකේ මේ ඔක්කොම ටික ලියන්න ඕන. ඒක එහෙම අවශ්‍ය නැහැ. හරි. අපි තව උදාහරණයක් ගමු. define my function. the my function එක call කරපු ගමන් print මේ command එක වැටෙනවා. හරි අපිට මේ යම් කිසිද ලොකු පොතක් ලොකු chapter වගේ තියනවා මේ පොඩි මේකක් තියෙනවා. ඒක හැමතිස්සෙම print කරනවා එනවනම් අපි legal document එකක් හරි ඒ වගේ දෙයක්. ඒතකොට මේ my function හරි ඕන නමක් දාන්න පුළුවන්. my legal document කියලා දාන්න පුළුවන්. ඊට පස්සේ ඒ my function එක call කරුවාම ඒ ටික ඉබේම print වෙනවා. one function with two arguments num1 num2 define add numbers මේක අපි define කරනවා. ඊට පස්සේ මේ විදිහට අපිට print sum කරන්න පුළුවන්. දැන් අපිට මේක පාර define කරලා ඊළඟ පාර අපිට කරන්න ඕන මෙච්චර. අපිට ඊළඟ පාර කරන්න ඕන අපිට num1 and num2 දීලා අපි දෙනවා num1 equals 67 num2 equals 23 අපිට මේ define part මුකුත් කියන්න ඕනේ අපිට කරන්න පුළුවන් මේක print sum කියලා දාපුවම ඇති. අපිට මේ මොකද sum කියන function එක define කරලා තියෙන්නේ already it has been defined so you don't have to do it again. sum කියන එක define කරලා තියෙන්නේ ඒකෙන්ද ප්‍රශ්නයක් නැහැ. ඒක define කරලා තියෙන ඉඳලා අපිට ආපහු නිකන් මේ ටික විතරක් දැම්මම ඇති. දැන් උදාහරණයක් ලොකු equations වලට මේක ඉතාමත්ම lazy. අපි finding roots of a quadratic equation. මේ quadratic equations වල roots අපිට නිතර හොයන්න වෙනවා නම් අපි එකපාරක් define කරනවා මේ define quadratic equation ABC තමයි ඒකේ argument එකට එන්නේ. ඊට පස්සේ x1 මේ equation x2 මේ equation print x1 x2 මේ දැන් අපි quadratic equation අපි define කරලා. දැන් ඊළඟට define කරලා පස්සේ අපිට ඕන a b c දීලා define කරලා තියෙන එක අපි define කරන්න අවශ්‍ය නැහැ. quadratic equation එක call කරාම ABC දෙනවා print x1 x2 ඉබේම print වෙනවා. හරි. ඒතකොට අපව නැවත මේ calculations අපිට කරන්න අවශ්‍ය නැහැ. හරි. ඒක තමයි මේ functions වලින් මේ අවශ්‍ය. බොහොම ස්තුතියි සාන්දුන මේ Python ප්‍රමාණය බොහොම ඇති. මේ උගක් මෙතරම් අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් දැනුම Python කොහොමද වැඩ කරන්න කියන එක තමයි අවශ්‍ය TensorFlow කරන්න.
හැබැයි දැනට කරපු ටික බොහොම ඇති TensorFlow සඳහා තව මේ Python ඊළඟට බලමු pandas NumPy. ඒකවල ඔබට TensorFlow වලින් වැඩ කරන්න